හැමදාම මම ඔයාලට අලුත් දෙයක් කියා දෙනවනේ. බලමු අද මම මොකද්ද ඔයගොල්ලොත් එක්ක කරන්න යන්නේ කියලා. ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නේ මෙන්න මේ බොක්ස් එක හදන හැටි. ඔයගේ ඊයක හදාගන්න තමයි මම යන්නේ. මම පාවිච්චි කරේ මෙන්න මේ පාට එක. මම මෙන්න මේ යාන් එක යූස් කරන්නේ. ඒ වගේම මම මේකට ගන්න ක්‍රිෂේ හුක් එක 2.5 ක්‍රිෂේ හුක් එක ගන්න. මම මුලින්ම දාන්න යන්නේ මැජික් රින් එක. මැජික් රින් එක දාගන්න හැටි ඔයගොල්ලෝ දන්නවා දැන්. මේක කරලා අරගෙන මේ විදිහට මැජික් රින් එක දාගෙන මේ රින් එක වටේට දාගන්නවා මේ සිංගල් ක්‍රොෂේස් 6ක්. 1යි 2යි 6යි මේ විදිහට සිංගල් ක්‍රොෂේස් 6ක් දාගෙන මේක ඇතර අරගෙන මම දැන් මේකේ පළවෙනි ස්ටිච් එකට යනවා. පළවෙනි ස්ටිච් එකට ගිහිල්ලා ඒකට දාගන්නවා මේ තියෙන මගේ පළවෙනි ස්ටිච් එක. ඒකට ගිහිල්ලා සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා. මේ මගේ පළවෙනි සිංගල් ක්‍රොෂේ එක මම පළවෙනි එක දාලා ඒකට ස්ටිච් මාක් එක දාගන්නවා. ඊළඟට ඒකෙම දැන් මේ පළවෙනි එක දාපු එකේම තව එකක් දානවා. එතකොට දෙකක් දානවා එක ස්ටිච් එකට. ඒ විදිහට මේ ස්ටිච් 6ට මම දැන් ඊළඟ එකට යනවා. ඒකටත් සිංගල් ක්‍රොෂේස් මෙහෙම දෙකක් දාගන්නවා. මේ විදිහට මේ ස්ටිච් 6ටම ගියාම ඔයගලන්ට හම්බුවේ ස්ටිච් 12ක්. මේ විදිහට එකකට මේ දෙක ගානේ මේ ස්ටිචස් දාගෙන ගියාම දැන් මම තුන්වෙනි රෝ එක ඉවර කරා. දැන් මම යන්නේ හතරවෙනි රෝ එකට. කරලා පළවෙනි එකට ගිහින් සිංගල් ක්‍රොෂේ එකක් දාලා අපි ආයි ස්ටිච් මාක් එක දාලා ඊළඟට මේ රෝ එකේදී අපිට ගන්න ඕනේ 5 සිංගල් ක්‍රොෂේස්. දැන් මම ඉන්ක්‍රීස් කරන්න යන්නේ ඊට පස්සේ 1යි 2යි 3යි 4යි 5යි ස්ටිච් 5ක් දැම්ම සාමාන්‍ය සිංගල් ක්‍රොෂේ. ඊළඟට 6 වෙනි ස්ටිච් එකට ගිහිල්ලා මම දානවා ස්ටිච් දෙකක් එකේ. එතකොට මට එක ස්ටිච් එකක් වැඩි වුණා. ඊට පස්සේ මම ඊළඟ එකටත් ගිහිල්ලා දානවා. මට ස්ටිච් දෙකක් වැඩි කරගන්න ඕනේ. මෙතනිත් තව එකක් වැඩි කරනවා. ඒ කියන්නේ එක ස්ටිච් එකට දෙකක් දානවා. ක්‍රොෂේස් දෙකක් දානවා. ඊට පස්සේ ඊතුරු ස්ටිච් 5 මේ විදිහට නිකන් සිංගල් ක්‍රොෂේස් 5ක් දාගෙන යන්න. 2යි දැන් මම ඒ හතරවෙනි රෝ එකත් ඉවර කරා. දැන් මම යන්නේ පස්වෙනි රෝ එකට. පස්වෙනි රෝ එකට ගියාම පස්සේ ඉස්සෙල්ලා වගේම සිංගල් ක්‍රොෂේ එකක් දාලා පළවෙනි එකට පස්වෙනි රෝ එකේදීත් මම ඉන්ක්‍රීස් කරනවා ස්ටිච් දෙකක්. එතකොට මම කරන්නේ ක්‍රොෂේස් 6ක් ගන්නවා. දැන් ඔල්රෙඩි එකක් තියෙනවා මෙතන. 2යි සිංගල් ක්‍රොෂේස් 6ක් දානවා. 2යි 3යි 4යි 5යි 6යි සිංගල් ක්‍රොෂේස් 6ක් දානවා. 6ක් දාලා ඊට පස්සේ ඉස්සෙල්ලා වගේම මම දැන් ඉන්ක්‍රීස් කරනවා ස්ටිච් දෙකක්. 1යි ඒ කියන්නේ එකම ස්ටිච් එකේ දෙකක් දාලා 1යි මේකෙත් එකක් දානවා. 1යි 2යි ස්ටිච් දෙකක් දැම්ම. දැන් ඊතුරු සිංගල් ක්‍රොෂේස් 6ට සිංගල් ක්‍රොෂේස් 6ක් දැන් මේ රෝ එක ඉවර වෙනකොට ඔයගොල්ලන්ට ස්ටිචස් ලැබිලා තියෙන්න ඕනේ 16ක්. පස්වෙනි රෝ එක ඉවර කරා. දැන් මම යන්නේ 6 වෙනි රෝ එකේ. 6 වෙනි රෝ එකේදීත් අපි ඉන්ක්‍රීස් කරන්න යන්නේ. 6 වෙනි රෝ එකේ මම පළවෙනි එක දාගත්තා. 1යි ඊට පස්සේ ඒකෙදිත් අපි 6 වෙනි රෝ එකේදීත් අපි දාගන්නවා 7 stitches first. පාර 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි ස්ටිච් 7ක් දාගත්තා. ඊට පස්සේ 8 වෙනි එකේදී අපි එකක් දෙක ස්ටිච් දෙකක් දානවා එක ස්ටිච් එකේ 2යි. ඒ කියන්නේ අපි එකක් ඉන්ක්‍රීස් කරා. ඊළඟ එකේදීත් අපි එකක් ඉන්ක්‍රීස් කරනවා මෙහෙම ස්ටිච් දෙකක් එකට දාලා. ඊළඟට අපි තව ස්ටිචස් මේ 7ක් ඉතුරු වෙලා තියෙනවා මෙතන. ඒ 7 නිකන් සිංගල් ක්‍රොෂේස් 7ක් දාගෙන යනවා මේ විදිහට. මම 6 වෙනි රෝ එක ඉවර කරා. දැන් මට 6 වෙනි රෝ එක ඉවර කරනකොට මට ස්ටිචස් මෙතන හම්බ වෙලා තියෙනවා ස්ටිචස් 18ක්. දැන් මම 7 වෙනි රෝ එකේ ඉඳන් රෝ 7 ඉඳන් රෝ 12 වෙනකන් 12 වෙනකන් මම මේ 18 ස්ටිචස්ම දාගෙන යනවා. අඩු කරන්නෙත් නෑ වැඩි කරන්නෙත් නෑ. පළවෙනි එක ඒ කියන්නේ රෝ 7 එකයි රෝ 8 9 10 12 සේරම දාගෙන යන්නේ මේ 18 ස්ටිචස් දාගෙන මෙහෙම රවුමට යනවා. මෙන්න මේකේ ඔයගලන්ට පේනවා තියෙන්නේ මෙන්න මේ ටික.
රෝ 12 එක ඉවර කරා. දැන් මම යන්නේ 13 වෙනි රෝ එකට. 13 වෙනි රෝ එකට යනකොට මම දැන් ඩික්‍රීස් ඒ කියන්නේ ස්ටිචස් දෙකක් අඩු කරන්න යන්නේ. දැන් මේ පළවෙනි එක මම ඉස්සල්ලාම ඒක ඉන්ක්‍රීස් කරා වගේම තමයි මම ඉස්සල්ලාම ස්ටිචස් 7ක් අරගන්නවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි ස්ටිචස් 7ක් කරලා සිංගල් ක්‍රොෂේස් ඊළඟ 8 වෙනි එකයි 9 වෙනි එකයි එකට කරනවා. මේ ගන්නවා එකක් මේ පුල් ත්‍රු කරලා දෙවෙනි ස්ටිච් එකට ගිහිල්ලා පුල් ත්‍රු කරනවා. මේ තුනම එකට මේ කරනවා. ඊළඟට ආයෙත් සැරයක් ඊළඟ එකටත් යනවා. ඒකිනුත් ගන්නවා ඊළඟ එකටත් යනවා. ඒකිනුත් ස්ටිචස් තුන මේ දෙක අරගෙන ඒ දෙකත් එකට කරනවා. එතකොට දෙකක් තිබිච්ච ඒවා දැන් මගේ ස්ටිච් දෙකක් අඩු වුණා. දැන් මම ඩික්‍රීස් කරා දෙකක්. ඊළඟට ආයිස්සල්ලා වගේම මේ ඉතුරු ස්ටිච් හත මේ නිකන් සිංගල් ක්‍රොෂේස් දාගෙන යනවා. ඒ දාගෙන ගියාම අපිට මෙතන ස්ටිචස් 16ක් හම්බ වෙනවා. ඉස්සෙල්ලා අපිට 18ක් තිබ්බා. අපි දෙකක් අඩු කරපු හින්දා දැන් මෙතන ඉතුරු වෙන්නේ ස්ටිචස් 16යි. ඊළඟට දැන් මම මේ ඉතුරු මේ ස්ටිචස් 7 කරා. ඊට පස්සේ දැන් මම ඊළඟ 14 වෙනි රෝ එකට යන්නේ. 14 වෙනි රෝ එකේදී අපි ස්ටිචස් අඩු වැඩි කරන්නේ නැහැ. මේ ස්ටිචස් 16ම එක රෝ එකක් කරගෙන යනවා අඩු වැඩි නොකර. නම් ඒක මේ විදිහට නිකන් සිංගල් ක්‍රොෂේස් 16ක් මේ වටේට කරගෙන යන්න. මෙතනට දැන් මම රෝ 14 එක ඉවර කරා. දැන් මම යන්නේ රෝ 15 වලට. ඒකෙදිත් මම ස්ටිචස් දෙකක් ඩික්‍රීස් කරනවා. දැන් මම පළවෙනි එකට ගියා. ගිහිල්ලා අපි ඉස්සලාම සිංගල් ක්‍රොෂේස් 6ක් ඉස්සලා වගේම කරනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි මේ විදිහට 6ක් කරලා ඊළඟට ආයි ඉස්සෙල්ලා වගේම අඩු කරනවා ස්ටිච් දෙකක් එකට කරලා. එක සැරේයි එක ස්ටිච් එකක් අඩු වුණා. අපිට තව ස්ටිච් එකක් අඩු කරන්න ඕනේ. මේකෙත් යනවා. මේකෙනුත් ගන්නවා ස්ටිච් දෙකක් අඩු කරා. දැන් ඉතිරි සිංගල් ක්‍රොෂේස් 6 මේ දාගෙන යන නිකන්. එතකොට ඔයගලන්ට ඔක්කොම හම්බ වෙනවා මේ ස්ටිචස් 14ක් මේ වටේටම. මේ 15 වෙනි රෝ එක ඉවර කරා. දැන් 16 වෙනි රෝ එකයි 17යි අපි ඉන්ක්‍රීස් කරන්නෙත් නැහැ ඩික්‍රීස් කරන්නෙත් නැහැ. මේ අපිට හම්බ වෙච්ච මේ ස්ටිචස් 14 රෝ මේ දෙපාරක් කියන්නේ රෝ දෙකක් මේ කරගෙන යනවා මේ විදිහට. මේ 14 කියන්නේ ස්ටිච් 14 ඒවා දෙකක් කියන්නේ රෝස් දෙකක් කරගෙන යන්න මේ විදිහට. මම රෝ 17 එක ඉවර කරා. රෝ 18 එකේදීත් අපි ඉස්සල්ලා වගේම දැන් මම එනවා රෝ 18 එකට. පළවෙනි ස්ටිච් එක මේ රෝ 18 වල. ඒකෙදිත් ඉස්සල්ලා වගේම ස්ටිචස් 6ක් කරගෙන යනවා සිංගල් ක්‍රොෂේස් 1යි 2යි 3යි 4යි 5යි 6යි 6ක් කරගෙන යනවා. ඊට පස්සේ ඉස්සෙල්ලා වගේම ස්ටිච් දෙකක් අඩු කරන්න ඕන. මේකෙන් ගන්නවා. ඒ කියන්නේ දෙකක් එකට මේ නිකම් ක්‍රොෂේ කරනවා. ආයි තව එක දෙකක් ගත්තා. කරලා එකට ගත්තා. ඊට පස්සේ ඉතුරු ස්ටිචස් 4 අපි නිකන් සිංගල් ක්‍රොෂේස් 4 දාගෙන යනවා. 1යි 2යි 3යි 4යි. දැන් අපි ඉන්නේ ලාස්ට් රෝ එක. ලාස්ට් රෝ එක තමයි රෝ 19. රෝ 19 එකේදී අපි අඩු වැඩි කරන්නේ මොනවත්වත්. අපි කෙලින්ම මේ කරගෙන යනවා. දැන් අන්තිම ලාස්ට් රෝ එකට එනකොට අපිට තියෙනවා ස්ටිචස් 12ක්. මේ ස්ටිච් 12 තමයි මේ නිකම්ම මේ සිංගල් ක්‍රොෂේස් 12ක් කරගෙන යනවා. මෙතනට ආවම පෙන්නන්න. මේ ඉවර කරා රෝ 19 එක. දැන් මම පළවෙනි ස්ටිච් එකට ඇවිල්ලා ස්ලිප් ස්ටිච් එකක් දාලා මේ නූල කට් කරලා දානවා. මේ විදිහට තමයි අපි ඊළඟ ඊයේ එක හම්බ වෙන්නේ. මෙහෙම තමයි අපි ES දෙක. මම යන්නේ මේ ඩොගීගේ ලෙග්ස් හදාගන්න. ඒකටත් මම පළවෙනියෙන්ම ගන්නවා මේ මැජික් රින් එකක් අරගෙන දාගන්නවා මේක වටේට සිංගල් ක්‍රොෂේස් 6ක්. 1යි 2යි 3යි
4යි 5යි 6යි 6ක් දාගෙන මම මේකට ගත්තෙත් මේ කළු පාට මේ යාන් එකමයි අර ඉස්සලා ගත්ත එකමයි ඊට පස්සේ දාගෙන මම දැන් මේ පළවෙනි ස්ටිච් එකට ආපහු ඇවිල්ලා මේ වගේ පළවෙනි ස්ටිච් එකට ඇවිල්ලා දා ගන්නවා සිංගල් ක්‍රොෂේ එකක් දාගෙන මගේ ස්ටිච් මාක් එකත් ඒකට දා ගන්නවා දාගෙන දැන් පළවෙනි සිංගල් ක්‍රොෂේ එකට තව පළවෙනි එකට දෙකක් දා ගන්න ඕනේ සිංගල් ක්‍රොෂේස් මේ විදිහට ඊට පස්සේ දෙවෙනි එකටත් ගිහිල්ලා සිංගල් ක්‍රොෂේස් දෙකක් දා ගන්න ඕනේ මේ විදිහට ගිහින් දා ගන්නකොට දෙක ඔයගලන්ට හම්බ වෙයි අන්තිමට සිංගල් ක්‍රොෂේස් 12ක් අපි මේ ඩයග්‍රෑම් එකෙන් පෙන්නනවා ඔයගලන්ට මතක ඇති මේ ඩයග්‍රෑම් එක මම ඔය ඉස්සරහ පෙන්නන පළවෙනියෙන් 6යි ඊළඟ ඒවා හැම එකක්ම දෙක දාගෙන යනවා සිංගල් ක්‍රොෂේස් මේ විදිහට 12ක් වෙනකම් දැන් මම සිංගල් ක්‍රොෂේස් 12ක් දාගත්තා මෙතන ඊට පස්සේ මම ආයේ මේකේ පළවෙනි එකට ගිහිල්ලා දා ගන්නවා සිංගල් ක්‍රොෂේ එකක් මේ විදිහට සිංගල් අපි නෝමල් රවුම හදාගන්න ඇත්තටම පළවෙනි එකට එකක් දැම්මා දැන් දෙවෙනි රෝ එකේදී අපි කරන්න යන්නේ පළවෙනි එකට එක සිංගල් ක්‍රොෂේ එකයි දෙවෙනි එකට ආවහම සිංගල් ක්‍රොෂේස් දෙකයි 1යි 2යි ඒ විදිහට තමයි යන්නේ පළවෙනි එකට එකක් දැම්මා දෙවෙනි එකට ආයි සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා 1යි 2යි ඊළඟ එකට 1යි මම ඔයගලන්ට කීපවතාවම මේ රවුම හදන හැටි කියා දීලා තියෙනවා ඒ හින්දා මම හිතන ඔයගොල්ලෝ දන්නවා ඇති කියලා මේ විදිහට දාගෙන ගියාම ඔයගලන්ට මේක ඉවර වෙනකොට ස්ටිචස් 18ක් මේ වටේට තියෙන්න ඕනේ මේ රෝ එක ඉවරනකොට මගේ දැන් මේ තුන්වෙනි රෝ එකේ කියන්නේ ස්ටිචස් 18ක් තියෙනවා මගේ තුන්වෙනි රෝ එක ඉවර වෙනකොට. ඒතකොට මගේ කකුල මෙන්න මේ වගේ පළලක් තියෙන්නේ මේ වගේ බැලුවොත් මේ තරම් පළල. දැන් මම මේක දාගත්තාම මේක තමයි ඇත්තටම මේකේ මේ පළල වෙන්නේ. ඔයගොල්ලන් මේ දැන් මේ ගාන ගත්තාම ඔයගොල්ලන්ට පොඩි නම් ඔයගොල්ලෝ මේ තව රෝ එකක් යන්න 24 වෙනකන්. ඒ කියන්නේ ස්ටිච් 1යි ඊට පස්සේ ඊළඟ එක ඩබල් කරනවා. ඒ විදිහට මේ රවුම තව ටිකක් ලොකු කරගන්න. දැන් මගේ මේ නූල මහත හින්දා මම හිතන්නේ මේ මට මේ ප්‍රමාණය ඇති වුණා. ඔයගොල්ලන්ට නූල හීනි නූලක් හම්බ වුණොත් මීට වඩා මේ වැඩි රෝ එකක් යන්න වෙයි. හරි දැන් මෙතනින් පස්සේ මම මේ දැන් රෝ 3 එකේනේ රෝ 4 එකේ ඉඳන් රෝ 21 වෙනකන් රෝ 21 වෙනකන් මේක අඩු වැඩි කරන්නේ නැතුව සිලින්ඩරයක් වගේ මෙහෙම කරගෙන යන්න තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ සිලින්ඩරයක් වගේ හම්බ වෙන්නේ. එහෙමනම් මේ ටික කරලා මේ විදිය තමයි පේන්නේ. මේ වගේ කකුල් 4ක් හදාගෙන දැන් මම මේ ඩොග්ගේ කකුල් මෙහෙම කරගත්තා. මේ අපි ඉස්සර වගේ කරලා දැන් මම පුළුන් චුට්ටක් පුරවලා ගොඩක් නෙවෙයි. මේ චුට්ට විතරක් හිටින්න පුරවලා ඉස්සෙල්ලා. මෙන්න මේ පෝස් මේ කියන්නේ නීපොතු මහ ගන්න ඕනේ. ඒකට මම කරන කළු නූලක් අරගෙන මෙන්න මේක චුට්ටක් කොහොම පැතලි කරලා වගේ අරගෙන මෙන්න මෙතනින් යටින් මේ හරියෙන් විතර වගේ මේ චුට්ටක් මේ හරියෙන් විතර අරගෙන මම මෙතෙන්ට එනවා. මම මේ නූල සම්පූර්ණයෙන් අදින්නේ මේක ඇතුළට යනකම් විතරයි අදින්නේ. ඊට පස්සේ චුට්ටක් මෙතන ස්ටිච් එකක් දාලා ඒක හයි වෙන්න. එහෙම දාලා ඊට පස්සේ මේක එහෙම මේ පැත්තට අරගන්නවම. නැද්දකට අරගත්තා මේ හොඳට හයියට තියෙනවා. දැන් අපි බ්ලැන්කට් ස්ටිච් එක මහන විදිහට දැන් මෙතන ඉන්නේ මෙන්න මේ හරියෙන් ඔහොම අරගෙන මේක මේ පැත්තට වෙනකම් පසාරු වෙනකම් යනවා ඔහොම. අරගෙන දැන් මගේ නූල මෙහිම යටින් දාලා නිකන් අර බ්ලැන්කට් මැස්ම කියන්නේ අන්න ඒ වගේ තමයි මේ කියන්නේ. එන්න මෙහෙම හිටින්නේ. චුට්ටක් ඔන්නම චුට්ටක් ගොඩක් නෙවෙයි චුට්ටක් කොහොම අදිනවා. ඇදලා ඇඟිල්ල තියාගෙනම ඊළඟ එක ගන්නවා අපි මෙන්න මේ හරියෙන් විතර වගේ අරගෙන ආයි ඒකත් මේ පල්ලෙහාටම අරගෙන යනවා. මෙන්න එහෙම. මේ චුට්ටක් විතර අදින් චුට්ටක් විතර. ඊළඟට තුන්වෙනි එක මම මෙතෙන්ට විතර යනවා.
සොරි උඩින් දාන්න මෙතනට විතරම ගිහිල්ලා මෙතනින් මෙහෙම මේ පල්ලෙහාට එනවා මේ විදිහට ඊට පස්සේ මේ චුට්ටක් ඇද්දට මම ආයි දෙවෙනි වටයක් යනවා මොකෝ මට මේක උඩින්ම මෙහෙම මෙන්න මෙහෙම යනවා මේක ඇවිල්ලා ආයි මෙතනින් එළියට එන්නේ එතනින් එළියට මේක උඩින්ම මේ නුරත් එන මට උන් ටිකක් අද පාටට එන්න නැත්නම් මේක අදිනකොට ඇතුළට ගිලා බහිනවා මෙන්න මේ වගේ මේ වෙලාවදී ගොඩාක් අදින්නේ ඊට පස්සේ ආයි දැන් මම මෙතන ඉන්නේ මේක දිගේ ඇවිල්ලා මෙන්න මේකට දාලා මෙන්න මෙතනින් එළියට එනවා මෙන්න මෙහෙම දෙවෙනි පාර අදින ගොඩක් අදින්නේ ඒක අපිට පේන තියෙන්න ඕන කළු පාටට මේක ඊළඟ පාර මෙහෙම අරගෙන මම ආයි මෙතන යටට ගන්නවා මේ තියෙන්නේ ඊට මම අන්තිමටම ආයි මේක ඇතුලින් දාලා මම නූල් ස්ටිචස් 4ක් දාන්න තියෙන්නේ කළු පාටයි දැන් මේක මෙහෙම කරලා ටිෂු බොක්ස් එකේ ඉතුරු කොටස දෙවැනි වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්න. එහෙනම් අද ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක්. බයි බයි.